වෙලා දින කිහිපයක් අතර මොහොතක එහි කටයුතු කාරණාත් යද්දී ඔබ අප වෙනුවෙන් මේ අවස්ථාවට වැඩම කරන්නට යෙදුනේ රමණගල මොනරගල විහාරස්ථ මහ පිරිවෙන්හි පරිව්‍රජකාචාර්ය සංඝරාජපුර අපේ ධම්මරතන පණ්ඩිතාරයන් වහන්සේට මේ සිදු කරන්නට යෙදුණු උතුම් ධර්ම දේශනාවේ තුළින් ලබන්නට යෙදුණ සකල විද පුණ්‍ය ශක්තිය බෙහෙවින් උන්වහන්සේටත් නිදුක් නිරෝගී චිරජීවනය ආයුර ආරෝග්‍ය ආදී සැප සම්පත්තිය වඩා වර්ධනය වේවා. උන්වහන්සේ මේ සසුන් කෙතට දායාද කරලා දැනට දින 5කට 4කට පමණ පෙර අපවත් වී වදාරන්නට යෙදුණ රමණගල්ල මොනරගල විහාරස්ථානයේ විහාරාධිපති සම්මා සම්බුද්ධ ශාසනය වෙනුවෙන් සුවිශාල ප්‍රමාණයක් සිදු කරලා මේ වෙනකොට ඒ යහපත් තැනක ප්‍රතිසන්ධියක් ලබා තිබෙන අපේ අමරමෞලි මහානායක හාමුදුරුවන් වහන්සේටත් උන්වහන්සේ හැදෑරූ දෙමාපියන් ගුරු දෙමාපියන් සියලු දෙනාටමත් පින් අනුමෝදන් කරනවා. ඒ සියලු දෙනා ඇතුළු අපේ ගෞරවනීය හාමුදුරුවන් වහන්සේ නිරෝගී සිදු කරන ලබන සියලු මාර්ගික ජාතික සේවාව සිදු කරන අවසන් ශක්තිය ධෛර්යය වාසනාව උදාපත් වේවා. ඒ වගේම මේ තුන් මාසෙ පෙර අපායට පත්ව තිබුණ ආදරණීය මෙහෙයන් වහන්සේ වසර 10කට පෙර අපායට පත් වුණ ආදරණීය පියාණන් වහන්සේ ඇතුළු ඔබ අප හැම කෙනා නමින් මිය පරලොව ගිය සියලු ඥාතීන්ගේ නිවන් පිණිසත් ඔබ අප හැම කෙනාටමත් උතුම් නිර්වාණය පිණිසත් මේ කුසල ශක්තිය හේතු වේවා වාසනාව වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි. කියන්න.